ලුව වටේ මෙෂර්මන්ට් එක ගන්න ඕනේ අඟල් මේකේ අඟල් 22ක් තියෙනවා. තොප්පිය මාන මේ වගේ ඇදෙන රෙද්දක් ගන්න ඕනේ. දැන් ඔළුව වටේ මැනලා ඒකේ දැන් මට ආවේ 22නේ. 22යි. ඒතර ඒකේ භාගේ අඟල් 11යිනේ. ඒතර ඒ 11ට තව අඟලක් මැහුම් මාසිත් එකතු කරනවා. ඒතර මම අඟල් 12ක් නැත්නම් ඒ වගේ 13ක් විතර රෙද්දක් තෝරගන්නේ. මගේ මේකේ පළල අඟල් 13යි. ඒතර තොප්පියේ උස කියලා ගන්නෙ මෙතන මම අඟල් 15ක් විතර තියෙනවා මේ රෙද්දේ. ඒතර ඒ වගේ කෑලි 4ක් තියෙනවා මෙතන. මේ දැන් රෙද්දේ මෙහෙම ඇදෙන පැත්ත මේ පැත්ත. ඒ නිසා මම දැන් මේ රෙද්ද මේ පැත්තට මේ විදිහට නමලා මෙතන මේ මුල්ලේ ඉඳලා මෙහෙට අඟල් 2ක් ලකුණු කරලා මුල්ලේ ඉඳලා මෙහෙට අඟල් 2ක් ලකුණු කරලා ඒක මේ රවුමට මෙහෙම ඇඳ ගන්නවා මැදට වෙන්න. ඊට පස්සේ මෙතන ඉඳලා අඟල් 3ක් පහළට ලකුණු කරලා මෙහෙට අඟල් 3ක් ලකුණු කරලා මේ පැත්තට අඟල් භාගයයි පොයින්ට් එකක් විතර එන්න මේ දෙපැත්තෙම මෙහෙම ඇඳ ගන්නවා. ඊට පස්සේ මේ කෑල්ල කපලා දානවා. දැන් මේකේ මේ හොඳ පිටට තියලා තියෙන්නේ ඒ හොඳ පිට තියලා තියෙන කෑලි දෙකක් අරගෙන මේ අතට මෙහෙම මූට්ටු කරන්න ඕනේ. නමුත් මේක මූට්ටු කරන්න ඕනේ මේ සිග්සැග් මැහුමෙන්. මොකද නැත්තම් මේ කෙලින් මැහුමෙන් මේ මූට්ටු කරපුවම මේකේ මේ ඇදෙන ගතිය නැති වෙලා යනවා. ඒ නිසා මේක මේ සිග්සැග් මැහුමෙන් තමයි මේ කෑලි දෙක මෙහෙම මූට්ටු කරන්න ඕනේ. සිග්සැග් මේ විදිහට සිග්සැග් මැහුමෙන් තමයි මේ කෑලි දෙක මූට්ටු කරගන්න ඕනේ. එතකොට මෙහෙම ඇදෙනවා. මේක මේ කන පිට පැත්තට මේක මෙහෙම මේ හතරෙම මේ මූට්ටු කරනවා. දැන් මේක මේ විදිහට සිග්සැග් මම මේ විදිහට මූට්ටු කරගත්තා නේ. එතකොට මේ ඇදෙන ගතිය තියෙනවා. දැන් මේ අර කපපු ඩාට් එක වගේ කෑල්ලත් ඒ විදිහට හතරම මේ විදිහට මූට්ටු කරගත්තා. ඊට පස්සේ දැන් මේ කෑලි දෙක මේ අතට හොඳ පැත්ත මෙහෙම එකට හිටින්න මේකේ මේ මූට්ටුවට මෙහෙම එන්න එන විදිහට නැම්ම දිගෑරලා මෙහෙම මූට්ටුවට මෙහෙම හිටින්න අල්පෙන් ටික වටේටම ගහ ගන්නවා. මේකේ අඟල් දෙකක් තුනක් ඉඳ තියලා මේකේ කෙලින් මැහුමේ මෙහෙම දිගටම වටේටම මහන්න මේ මෙතන දෙනවා.
දැන් මේ ඉඩ තිබ්බ කොටස පේන්නේ නැති වෙන්න අතේ මහ ගත්තාම මේ තොප්පිය දෙපැත්තම පාවිච්චි කරන්න පුළුවන්. දෙපැත්ත පාවිච්චි කරන්න. ලේසියෙන්ම මහ ගන්න පුළුවන්.